समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजंसः सुनन्तु सङ्गमोक्षदम् धम्मस्सवन कालो अयं भदन्ता धम्मस्सवन कालो अयं भदन्ता धम्मस्सवन कालो अयं भदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स एवं अचिन्त्या बुद्धा बुद्ध विषयो अचिन्त्या अचिन्त्यानं प्रसन्नानं विभागो होति अचिन्त्यातीति विहारस्थानाधिपति अपे गरुकटयुतु लोकस्वामी महर्षि प्रधान විහාරස්ථානවාසී ගරුතර මහා සංඝරත්නයන් අවසරයි සද්ධාවන්ත කාරුණික රතනත්‍රයේ පරායන ගුණවර පින්වත්නි තුන් ලෝකයක් නිවන්නට සරසන්නට ලොව පහළ වී වදාළ තුන් ලෝකයකට මුදුන් මල් කඩක් අසහාය පූජනීය උතුමන් වහන්සේ බවට පත් වුණු අප්‍රමාණ ගුණ නිධාන වුණු ත්‍රිකල තිලක සකලඥය සාගර පාරගත අශේෂ නායක ගුණ රත්න මද්දිරාය මානෝ දේවාති දේව බ්‍රහ්මාති බ්‍රහ්ම සුර නර පූජිත සුගත තථාගත බුදු අමාමේනියානන් වහන්සේගේ අනන්ත අප්‍රමාණ අසදුස අචින්තනීය මහා ලෝතුරු බුදු ගුණ කඳ පිළිබඳ කියවෙන ගාථා පාඨයක් මේ මාතෘකාවනේ අද සන්ධිහා යාමේ මේ සත්පුරුෂ මව්වරු පියවරු දූ දරුවන්ගේ හදමැදුරු බුදු මැදුරු බවට පත් කරලා සන්තාන තුළ පවතින राग देश मोहादि केलिस निनि निवला बुद्धा रंबना प्रीति एंग हद में दुरु पुरवला सतर अपा दुंगिनि निवन देव मिनिस देगाती अपमन सेप संपत गेन देन ससर बवदुक निवन्नेट अमा निवनिं सेन सेन्नेट महा प्राक्ण्या पार मितावक बवड़ पत्वेन ලෞතර බුදු ගුණ දේශනාව දේශනා කරන්නටයි ලෞතර සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ සුදු බුදු රැස් විහිදෙන සතර දළදා ස්පර්ශයෙන් කරමික නින්නාධාති බ්‍රහ්මස්වර විහිදවල මහා කරුණාවෙන් තෙත් කරලා ලොවට දේශනා කොට වදාළ මధుර මනෝහර සුමිහිරි අතක්කාවචන නිපුණ දුද්දස පණ්ඩිත වේදනීය වූ මේ උතුම් ශ්‍රී සද්ධර්ම වනපද දෙසවනට ඇහෙනකොට සංසාරේ කරපු ලකෝ පිනක් අපට විපාක දෙනවා ලෝතර බුදු වනපද ඇහෙන්නේ කල්ප කෝටි අසංකේය කාලයකට පස්සේ ඒ ලෝතර බුදු වන ටිකක් මේ දෙසවණින් අහන්නට බුදුරජාණන් වහන්සේගේ බුදු ගුණ ටිකක් මේ දේශවලට සමීප කර ගන්නට ඔබත් මා සංසාරේ ගොඩාක් පිං කරලා තියෙනවා බුදුරජාණන් වහන්සේගේ බුදු ගුණ ඇහෙනකොට
ඇහෙන හැම හදවතක් හදවතක් ගානේ නිවිල සැනසීලා යනවා ඒ බුදුරජාණන් වහන්සේගේ බුදු ගුණ දේශනකොට දේශනා කරන సంతානයක් සැනසිනවා මේ ලෞතර බුදු ගුණ ඇහෙනකොට මේ අචේතනික තුරුලිය මේ මහ පොළව මහසපව සැනසීලා නිවිලා යන බවක් තියෙනවා මහා කාරුණික සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ බුද්ධ කියන වචනය පවා අනුස්මරණය කරන්ට ලැබීම කල්ප ගණන් සංසාරේ සතර අපා දුක්ගිනි නිවන්නට උපකාර වෙන මහා පිනක් බවට කුසලයක් බවට පත් වෙනවා මහා කාරුණික සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ලෝතර බුදුමවින් ඇදහැළුණු මේ මధుර මනෝහර ශ්‍රී සද්ධර්මයේ අහන මේ නිමේෂය වාසනාවන්ත නිමේෂයක් කොට සලකාගෙන ආය සංසාර භව ගමනේ කවදා කොයි මොහොතක ලෝතර බුදු කෙනෙක් අපට සම්මුඛී වෙයිද කියන එක ඔබටත් මටත් හරියටම කියන්න බැරි හින්දා මේ ලැබුණ දුර්ලභ අවස්ථාවේ උපරිම ඵල දෙලන්නට හැමදෙනාම මේ මොහොතේ මේ නිමේෂේ උත්සාහවත් වෙන්නට ඕනේ අපේ පින්වතුනි ඔබත් මාත් ඉපදිලා ඉන්නේ මැරෙන්නට මරණය කරා යන ගමනක මේ වෙලාවෙත් යෙදිලා ඉන්නේ ඔබටත් මටත් තව ජීවත් වෙන්න තියෙන කාලය මොනතරම් වේදෙහෙන් ගත්තත් කොච්චර දීර්ඝායුෂ වින්දත් මාස වලින් ගත්තොත් අපේ මුළු ජීවිත කාලයම මාස 7-800කට කෙලවර වෙනවා එිනොත් මාස 2300ක් අපි දැන් ගෙවාගෙන ඉන්න හින්දා මෙතන ඉන්න මේ වයවෘද්ධ අම්මල තාත්තලා තව මාස 200ක් 250ක් යනකොට මේ හැමෝම මරණයටපත් වෙලා තවත් කොහේ හරි තැනක ඉපදිලා පොයවල් 200ක් 300ක් කියන්නේ අවුරුදු ලොකු ගාණ අවුරුදු 30ක් විතර කියලා කියන්නේ මාස 360ක් ඉතින් අවුරුදු 30ක් තව මේ වයවෘද්ධ අම්මල තාත්තලා ඉන්නේ නැහැ ඒ නිසා පොයවල් 200ක් විතර ගියත් උපරිම මේ හැමෝම මරණයටපත් වෙලා මේ මැදියම වයසේ ඉන්න දරුව වයවෘද්ධ භාවයට පත් වෙලා ඉතින් ඒ අයටත් තව පොයවල් 3-400ක් යනකොට මරණයට පත් වෙන්න ඕනේ. ඉතින් මේ වාගේ පුංචි මාස කීපයක් බත් වේල් 10-15,000ක් තමයි අනුභව කරන්න තියෙන්නේ. ඒක දිරවනකොට ඔබත් මාත් මරණයට පත් වෙනවා. ඉතින් මේ පුංචි නිමේෂයක් පුංචි తాවකාලික නවතුම්පලක් මේ මිනිසත් ජීවිතයේ කියන්නේ ඒ පුංචි නවතුම් පොනේ බුදුරජාණන් වහන්සේගේ දහම මුණ ගැහුණු අපේ ජීවිත හරි වාසනාවන්තයි. ඒ උතුම් වාසනාව තව තවත් ආලෝකමත් කරගන්නට දැන් හැමදෙනාම අන්න විහෙත නොවි වෙන මොකවත් හිතන්නේ නැතුව ලෞතර බුදුරජාණන් වහන්සේ ජීවමානව මේ ධම් සභා මණ්ඩපයේ වැඩ ඉන්නවා කියලා ඉස්සරෝම සිත් පහල කරගන්න ඒ මහා කාරුණික බුදුරජාණන් වහන්සේගේ මුව මඩල දිහා බලන්න ඒ මුව මඩල දිහා බලනකොට අපේ චිත්ත සන්තාන තුළ තියෙන සියලු දුක් සෝසසුම් දුර වෙලා යනවා නේද අඩවන් මුළු දැස දිහා බලන්න මොන තරම් කරුණාවක් ඒ ලෝතර දැසින් මේ ලොවට ඇදහැරෙනවද කියලා බුදුරජාණන් වහන්සේගේ මුව මඩලෙන් ඇවුලුණු බවක් තවනු බවක් දුක්සෝසුසුම් ඇති බවක් පෙනෙන්නට නැහැ නේද නිවුණු සැනසුණු ආලෝකමත් වූ මුවමඬලක් නේද ඒ බුදුරජාණන් වහන්සේට තියෙන්නේ කෙලස් බින්දුවක්වත් නැති බුදුරජාණන් වහන්සේගේ ලෞතර හදපඩල දිහා බලන්න ඔය සිවුරට යටින් ඒ ලෞතර බුදුරජාණන් වහන්සේගේ හදපඩල රිද්මේකට ගෙහෙන හැටි දෙසවන් යවාගෙන මේ වෙලාවේ අහන්න බුදුරජාණන් වහන්සේ ජීවමානව අද මෙතන වැඩ ඉන්නවා ඒ බුදුරජාණන් වහන්සේගේ හදමඩල ගැහෙන රිද්මය තමයි මේ විශ්ව ලෝකයේ තියෙන ලස්සනම රිද්මය
මේ ලෝකයේ තියෙන සචේතනික අචේතනික හැම දෙයක්ම නිවන්න පුළුවන් ශබ්දය ඒ ශබ්දයට දෙසවන් යොමන්න ඔය හදමැදුර ඇසුරු කරගෙන පවතින ලේ ධාතුව ඇසුරු කරගෙන තමයි තථාගත බුදුරජාණන් වහන්සේගේ සිත් පහළවන්නේ අනන්ත අප්‍රමාණ ඥාන සාගරේ මහා කරුණා ගුණ සාගරේ මහා ලෞතුරු බුදු ගුණ සාගරයේම පවතින්නේ ඔය හද මඩලේ ලේ ධාතුව ඇසුරු කරගෙන පවතින සර්වඥතා සිත් මැදුරේ මහා කාරුණික බුදුරජාණන් වහන්සේගේ ඒ හද මැදුර දිහා බලන්න ඒ හදවත ගැහෙනවා නේද රුහිර ධාතුව තථාගතයන් වහන්සේගේ ශරීරය පුරා ගලනවා නේද බුදුරජාණන් වහන්සේගේ ලෞතුරු බුදු සිරුර රම් කඩක් වාගේ බබලනවා නේද මේ ලයිට් එකක් මේ විදුලි බබලකට යම්කිසි රතු වස්ත්‍රයකින් වැහුවාම ඒ රතු වස්ත්‍රයේ විනිවිද ආලෝකයක් පේනවා ඒ වස්ත්‍රයත් රතු පාටින් බබලනවා නේද අන්නේ වාගේ තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ බුදු සිරුරේ තිලා තියෙන චීවර ධාතුව පවා බබල බබලා තියෙන ආකාරයේ සිතින් අරමුණු කරගෙන අප්‍රමාණ බුදු සිරියෙන් බුදු වස්සිරියෙන් බුදු මහිමයෙන් බබලමින් වැඩ ඉන්න ඒ සර්වඥයන් වහන්සේගේ අප්‍රමාණ බුද්ධ තේජස බලමින් ඒ බුදු සිරි බලමින් මේ ලෞතුරු බුදු ගුණ දේශනාවට හැමදෙනාම ඒකාත්මීය වෙමු. එවං අචින්තියා බුද්ධා බුද්ධ විසයෝ අචින්තියෝ අචින්තියේසෝ ප්‍රසන්නානං විපාකෝ හෝති අචින්තියා. ලෞතුර සම්මා සම්බුදුරජාණන් වහන්සේලා අචින්තනීය පුද්ගලයෝ හිතලා නිව කරන්න බැරි මහා පුදුම විසිතුරු ගුණ ඇති උතුමන් වහන්සේලා ඒ බුදුරජාණන් වහන්සේගේ ලෞතුරු බුදු විසයත් හරි අචින්තනීයයි අපි වගේ සාමාන්‍ය කෙනෙකුට පවා සිතන්න නිම කරන්න පුළුවන්කමක් නැ ඒ ලෞතුරු බුදු ගුණ පසේ බුදු මහරහතන් වහන්සේලාගේ ඥානියටවත් විෂය නොවන අචින්තනීය ගුණස්කන්ධයක් බුද්ධ විසයක් ඒ මහා කාර්මික සම්මා සම්බුදුරුන්ගේ බුදු විෂය මේ ලෞතර බුදු ගුණයට මේ බුදු විෂයට මේ අචින්තනීය ලෞතරා සම්මා සම්බුදුරු කෙනෙහි යම් කෙනෙක් සිත පහදවනවද විපාකෝ හෝති අචින්තියා විපාකත් අපට හිතලා නිම කරන්න බැරි තරම් අප්‍රමේයයි කියන එකයි මේ ගාථා පාඨයෙන් කියවුනේ අපේ පින්වතුනි දැන් අපි මේ සරණ ගියපු ලෞතුරා බුදුරජාණන් වහන්සේ අපි ඉස්සරහ වැඩ ඉන්න මේ බුදුරජාණන් වහන්සේ මොන වගේ උතුමෙක්ද රාගින් ද්වේෂින් මෝහින් තැවුණු ලෝකයක රාග ද්වේෂ මෝහ ප්‍රහාණය කරලා විත රාගීව නිවිලා සැනසීලා තැම්පත් වුණු බුදු හදවතක් ඇති උතුමෙක් නේද අධර්මිෂ්ඨ අධම මිනිසුන් පිරි ලෝකයක් ධර්මිෂ්ඨ සීලාචාර මිනිසුන් පිරි ලෝකයක් බවට පත් කළ මහා පුදුම උතුමන් වහන්සේ නමක් නේද ඔබත් මාත් සරණ ගියපු මේ බුදු පියාණන් වහන්සේ ඒ මහා කාර්මිකයාණන් වහන්සේ බුලත් නැට්ටක් හනස්සක් තරම් දන් දෙන්න බැරි මසුරු මලින් ගැවසීගත්තු ලෝකයාතර මහා ත්‍යාගවන්තයන් බිහි කළ රජ සැප සම්පත් පවා අතහැරලා සැනසිල්ලට පත්වෙන මහා ත්‍යාගවන්තයන් බිහි කළ මහා පුදුම උතුමෙක් නේද මිනිස් ලියකගේ කුසකින් ඉපදිලා මිනිසුන් අතර හැදිලා වැඩිලා මනුෂ්‍යත්වයේ ඉක්මවලා දේවත්වය බ්‍රහ්මත්වයේ ඉක්මවලා අරිහත්වය පසේ බුද්ධත්වය ඉක්මවලා ලෝතර සම්මා සම්බුදු පදවි ලැබෝ මහා ශාස්ත්‍රුන් වහන්සේ නම ඒ බුදුරජාණන් වහන්සේ කියලා කියන්නේ ඒ මහා කාර්මිකයාණන් වහන්සේගේ බුදු හදවතේ මහා පුදුම කරුණාවක් තිබ්බා ඒ කරුණාවේ ආශ්චර්ය නිසාම
उन वाहन से ते एक का मोहत के एक का शरीर के में विश्वे ओन मतने कटवाड़ी में ते महायरिति बालती बात काटू कोहोर वनिंग पीरे मांगा बात वने मड़ा वागुरु वनिंग पीरे मांगा बात वने तमन वाहन से के सुपति टिते पाद युग में तबतबा तबतबो पियवरक पास अमी अचेत निकल मिहि कथा पवासन समिं ये लोग तुरु बुद्ध सिरिपातीय न कोटे ඒ බුදු සිරිපා යටින් තියෙන අවීච මහා නරකාදී සියලු නරකවල ගිනිදර නිවිලා යනවා කියලා ධර්මයේ පෙන්නනවා ඒ තරම් කරුණාවක් සස්සර පුරාවට පුරුදු කරපු කරුණාවක් ඒ මහා කාර්මිකයාණන් වහන්සේ තමඩ හැම පියවරකම මේ වාගේ පුදුම සැනසෙල්ලක් තියෙනවා එසේ තුන් ලොවක් සනසමින් उन वहन से गम नियम गम जड़ पदयान नहीं सरिसरुवे लोक सत्य अट पीहित होने ये कारणाम हिंदा एहम वाणी न लोटुरा बुद्धराजानं वहन से के देतिसक महापुरुष लक्षणे बबलन नकतुंभादि असुवकन व्याज्ञन लक्षणे सोभामानुनु नीलपीत लोहितादि सवनंगन बुद्धरसिं बबलन එලෝතුරු බුදු සිරි බුදු වස්සිරි තම තමන්ගේ නැඩ පමණින් සිත් පමණින් බලලා හැම කෙනෙකුටම බුදු සිරි බලන්නට පින් නැහැ සංසාරේ ගොඩාක් පින් කරපු පමණින් තමයි ලෝතුරා බුදුරජාණන් වහන්සේගේ බුදු සිරි ලබන්නට පුළුවන්කම ලැබෙන්නේ කෙනෙකුට උන් වහන්සේගේ මහා පුරුෂ ලක්ෂණ දකින්න පින් තියෙනවා තව කෙනෙකුට උන් වහන්සේගේ රන්වන් බුදු සිරුර දකින්නට සංසාරේ පිං තියෙනවා. තව කෙනෙකුට උන් වහන්සේගේ රශ්මි මාලාවක් දෙකක් දකින්නට පිං තියෙනවා. තව කෙනෙකුට බුදුරජාණන් වහන්සේගේ බුදු සිරි වලින් එකක් දෙකක් දකින්නට පිං තියෙනවා. බුදුරජාණන් වහන්සේගේ සියලු බුදු සිරි බලන්නට මේ තුන් ලෝකේ කිසිම දැසක් වාසනාවන්ත නැහැ කියලා ධර්මයේ පින්නලා තියෙනවා. අපි සංසාරේ බුදු සිරි දකින්නට නිසි පිංකම් කළ පමණින් තමයි ලෞතුරා බුදවරු අපේ දැස ඉදිරියට ආවත් ඒ බුදු සිරි දකින්න පුළුවන් වෙන්නේ. එහෙම බුදු සිරි දකින්න පින් නැති කෙනෙකුට ලෞතුරා බුදුරජාණන් වහන්සේ සාමාන්‍ය ලස්සන ශ්‍රවණ රූපයක් වශයෙන් විතරමයි පේන්නේ. තව කෙනෙකුට බුදුරජාණන් වහන්සේ මහා පුරුෂ ලක්ෂණ වලින් පිරුණු දුටු දුටුවක් කියන්නේ සිත් සනසාලම මහා පුදුම ලස්සන රසමන රූපයක් පේනවා. තව කෙනෙකු සංසාරේ බොහෝ පින් කරලා බුදු සිරි දකින්නට පැතෝ ප්‍රාර්ථනා බලෙන් ඒ බුදුරජාණන් වහන්සේගේ මහා පුරුෂ ලක්ෂණ සේම ව්‍යාම ප්‍රභාවය කේතු මාලා ලංකාරයක් පේනවා. මේ විදිහට ලෝක සත්වයන්ට යම් පමණ පින් තියනවද තව තමන්ගේ පින් පමණින් බුදු සිරි දැකලා අහෝ සාදු කියලා සිත් පහදවපෝ අසංකේය ගණන් සත්වයෝ සංසාරේ සතර අපාදු ගිනි නිවුවේ ඒ මහා කරුණාවෙන්ද ඒ මහා කාරුණික බුදුරජාණන් වහන්සේ මෙහිම වඩිනකොට උන් වහන්සේගේ මුංගඩ පහ පාත්‍රාවට බත්යන්දක් වෙදලා සංසාර අපා දුක්ගිනි නිවාගෙන මතු සසුන්වල සසරින් ගැලවෙන්නට හේතු සම්පත් හදපු සත්වයෝ මෙච්චරයි මෙපමණයි කියලා ප්‍රමාණ කරන්න බැරි මහා කරුණාවේ අසිරිය නිසාමයි උන් වහන්සේම වඩිනකොට ඒකේ තන උපනුපම් කරුණු නිමිති කරගෙන තමන් වහන්සේගේ ශ්‍රී මුවමණලින් ලොවට දෙසෝ අමා ශ්‍රී සද්ධර්ම වර්ෂාවන් වලට තෙමිලා සෝවිසි අසංකේය ගණන් සත්වයන් සංසාර දුක්ගිනි නිවාගෙන අමාමහා නිවන් පුර වැඩි ඒ ලෞතුරු බුදු කරුණාවේ අසිරියනි සමයි මේ විදිහේ මහා පුදුම කරුණාවක් මහා පුදුම මෛත්‍රියක් ඒ ලෞතුරු බුදු හදවතේ තිබ්බා ඒ බුදුරජාණන් වහන්සේගේ බුදු හදවතේ රාගය බිඳුවක්වත් නැහැ ද්වේෂය මෝහය ඊර්ෂ්‍යාව බිඳුවක්වත් නැහැ. පරම නික්ලේසි බුදු හදවතක් තිබුවේ බුදුරජාණන් වහන්සේගේ බුදු හදවත සීලයෙන් අති පරිශුද්ධයි. සමාධියෙන් පරම නිවීමට පත් වෙලා තිබ්බා. ප්‍රඥාවෙන්
ආලෝකමත් බැබළුණා. අප්‍රමාණ ඥාන සාගරයකින් මේ ලෞතර බුදුහත්වත පිරිලා තිබ්බා. මේසා බුදු කරුණාවක්, මේසා ප්‍රඥාවක්, මේසා ලෞතර බුදු ගුණයක් මගේ ශාස්ත්‍රණ වහන්සේ ගාව තිබ්බා. ඔබත් මාත් සරණ ගියපු මේ බුදුරජාණන් වහන්සේ ගාව තිබ්බා. අපේ පින්වතුනි, අපි මේ සරණ ගියපු අපේ ශාස්ත්‍රණ වහන්සේ දිහා බලලා උන් වහන්සේ ගැන හිතලා අපවන සද්ධාාවක් ඇති කරගන්න, බුදුරජාණන් වහන්සේ ගැන ආදරයක් ගෞරවයක් ඇති කරගන්නට උන් වහන්සේ සංසාරේ පිරෝ පාරමිතාවන් ඔබටත් මටත් පිහිට වෙන්න මේ ලෝතුරා බුදු පදවි ලබන්නට කළ කැපකිරීම උදේට දවල්ට හැන්දෑවට ඉඳ ලද හැම වෙලාවෙම සිහිපත් කරන්නට පුරුදු පුහුණු කරගන්නට ඕනේ. ඒ මහා කාරුණික බුදුරජාණන් වහන්සේට තමන් වහන්සේගේ අතට පත්තුණු නිවන් සැප දීපංකර පාදමෝලේ අතහැර දාලා මේ ඉවක්මනක් නොපෙනෙන සංසාර සයුරට වැදිලා අප්‍රමාණ පාරමිතාවක් පිළිවෙත් තමන් වහන්සේට සංසාරයෙන් ගැලවෙන්න නිවේ. මේ ලෝතර බුදුබණ අහන බුදුබණ කියන මේ බුද්ධ ශ්‍රාවකයන් වහන්සේලාට සංසාරයෙන් ගැලවෙන්නට මඟ කියලා දෙන්න, ඔබටත් මටත් පිහිටු වෙන්න. උන්වහන්සේ මේ මහා බද්දර කල්පේට 20 අසංකේය කල්ප ලක්ෂයකට ඉහෙතදී ගෝහත්වාර නම් රටක ඉපදිලා එදා මාතුපෝසක ජාතකයේදී තමන් වහන්සේගේ මෑණියන් වහන්සේ කරපිට තියාගෙන සත්සමුදුර තරණය කරලා මෑණියන් වහන්සේගේ මුවින් බුදු වෙන්නට විවරණ ලැබූ මොහොතේ පටන් මේ ලෝකයේ 15,25,000 සර්වඥ සම්මා සම්බුදුවරු සිය දෑසින් දැකලා සියතින් උපස්ථාන කරලා මහා පුදුම බුද්ධ උපස්ථානයක් කරගෙන මට මතු ලෞතුරා බුදු බව ලැබේවා කියන සිතින් ප්‍රාර්ථනා කරමින් මනෝ ප්‍රනිධාන පිළුවා සත් අසංකේය කල්ප ලක්ෂයක් පුරාවට ඒ මහා කාරුණිකයාණන් වහන්සේ නව අසංකේය කල්ප ලක්ෂයක් පුරාවට මේ ලෝකයේ 15 සම්මා සම්බුදවරු 387,000 සිය දෑසින් දැකලා ඒ හැම සර්වඥ බුදු සිරිපාම සියසින් දැකලා වන්දනාමාන කරලා බුද්ධ උපත්ථාන කරලා අනේ මටත් මේ සර්වඥයන් වහන්සේලාසේම මතු ලෝතුරා බුදු පදවි ලබන්නට මේ බුද්ධ උපත්ථාන කුසල් උපකාර වේවා කියලා වචනයෙන් ගේ බුදු සිරිපා ළඟ ප්‍රාර්ථනා කරමින් වා ප්‍රනිධාන පුරන්නට යෙදුණා. නව අසංකේය කල්ප ලක්ෂයක් පුරාවට මේ විදිහට ලෝකයේ 15 සම්මා සම්බුදුරජාණන් වහන්සේලා 5,12,000 සම්මුඛ වෙලා 16 අසංකේය කල්ප ලක්ෂයක් පුරාවට පාරමී මහසයුරු පීනලා එදා දීපංකර බුදුරජාණන් වහන්සේ සාර සංකේය කප් සුවහසකට ඉහෙතදී මුණ ගැහිලා පිරෝ වාප්‍ර නිධාන මනෝ ප්‍රනිධාන ඇති උතුමන් වහන්සේ උන්වහන්සේගේ බුදුමුවින් ඒ කාන්තයෙන් මතු ලොවතුරා බුදු පදමි ලබන්නට නියත විවරණ පතුල් ලැබූ මොහොතේ පටන් මේ සංසාර සයුරට වැදලා ඔබටත් මටත් පිහිට වෙන්න පිරෝ පාරමිතාව මහාස්තරයක්මයි. ජාති ජාති සංසාරේ ඒ ඒ දෙසින් යක්ෂ රාක්ෂාදීන් දිලදු වෙස්මවාගෙන ඇවිල්ලා සිංහයෝ කොටියෝ ව්‍යාඝ්‍රයෝ ඇවිල්ලා සාගින්න පිපාසාව සංසිඳව ගන්නුන් වහන්සේ ගාවට ආපු වෙලාවේ මතු මම ලෞතුරා සම්මා සම්බුදු පදවි ලැබ තුල් ලෝකයේම සංසාර දුකින් අත මුදව ගන්නෙමියයි ලෞතුර බුදු බව පත පත තමන් වහන්සේගේ ඇඟ මස් ලියලියා ඒ අයට කව කව ඒ අයගේ සාගිනි වේදනා දුරු කරමින් තමන් වහන්සේගේ ඇඟ මස සස ජාතකාදී අනේක ජන්ම සත සහස්රයන්හි දන් දුන්නු මස මේ 2,40,000 ගණකන මහ බොල් පොළවේ පස් මද වෙනවා ලෞතර බුදු බව පත පත ඔබටත් මටත් පිහිට වෙන්නට
දන් දුන්නු මසම පින්වත්නි අපමණ මිලවා මේ මස් දන් දුන්නේ උන්වහන්සේ ඔබටත් මටත් පිහිට වෙන්නට ලෝතුරු බුදුබණ දෙසන්නට බුදුපද විලවන්නට අපේ අම්මා අපේ තාත්තා සංසාරේ මෙච්චර දේවල් අපි වෙනුවෙන් කරලා නැහැ ඒ අය මාස කීපයක් තමයි අපි වෙනුවෙන් කළ සියලු කැපකිරීම කරලා තියෙන්නේ නමුත් මගේ ශාස්ත්‍රවල වහන්සේ මගේ බුදු පියාණන් වහන්සේ මම අනාදිමත් සංසාරයක විඳපු මේ අප්‍රමාණ දුක්ගිනි වලින් නිවලා මාව සංසාරයෙන් එතෙර කරවලා අමාමහ නිර්වාණ ධාතුවට ප්‍රවිෂ්ඨ කරන්නට උන් වහන්සේගේ ඇගේ මස් මේ වාගේ ජාති ජාති සංසාරේ මහ පොළොවල පස් පරදවමින් ඇග මස් දන් දුන්නා අපේ පින්වත්නි මේ සාරා සංකේය කප් සුවහසක් කියන්නේ අති දීර්ඝ කාලයක් මේ මහා මොල් පොළොවේ පස් අබපියලි තරම් පුංචි කොටස් වලට වෙන් කළා කොටස් අසංකේයයක් වෙන් කරන්නට මෙවැනි මහා මොල් පොළවල් සිය දහසක පස් ඕන වෙනවා ඉතින් උන්වහන්සේ එක මහා බද්දර කල්පයකට එක අබපියල්ලක් තරම් මස් සුඟක් දන් දුන්නත් එවැනි මස් සුඟවල් අසංකේය හතරපොත් ලක්ෂයක් වෙනවා ඒකට ලක් තබන්නටත් මෙවැනි මහා බොල් පොළවල් සිය දහසක්වත් ඕන වෙනවා නමුත් එක මහා බද්දර කල්පයකට නැවත නැවත මිනිසත් ජීවිත තිරිසත් ජීවිත ලබමින් උන්වහන්සේ ලෞතුරා බුදු බව පතමින් දන් දුන්නු එක මසට ලක් තබන්නට මේ මහා බොල් පොළවට වඩා සාර බාර වස්තුවක් නැති නිසා තමයි මේ මහා බොල් පොළවේ පස්වලට වඩා එක මස් දන් දුන්නා කියලා උපමා කියලා තියෙන්නේ උන්වහන්සේගේ පාරමිතාව අනුපමේයයි උපමා රහිතයි ඒසා පාරමිතාවක් පිළිවෙත් ඔබටත් මටත් පිහිට වෙන්නමයි ජාති ජාති සංසාරේ ඒ ඒ දෙසින් යක්ෂ රාක්ෂ පරාක්ෂාදීන් යැවෙල්ලා සිංහයෝ කොටියෝ ව්‍යාඝ්‍රයෝ යැවෙල්ලා මතු බුදුවන බෝසතාණන් වහන්සේ අපට බොහොම පිපාසාවයි අපි නරලේ බොනු කැමති කියලා ලේ දම් ඉල්ලෝ කල්හි සාදු සාදු මම මතු ලෝතුරා පුතුව තුන් ලෝකයට අමා සද්ධර්ම වැසි වස්සවන්නේ මියයි ලෝතුරා බුදු බව පත පත දන් දුන්නු ඇගලේට මේ සතර මහා සාගරේ ජලය මද වෙනවා ලෝතුරා බුදු බව පත පත ඇග පට්ට ගස්සව ගස්සවා ගලාගිය රුධිර ධාතු ආදරණීය බවක් දරුවෙකුට දෙතනින් කිරි දෙන්නාසේ තමන් වහන්සේගේ ශරීරයේ සැත්වලින් කඩුවලින් පට්ට ගහ ගහ ඒ ගලාගෙන කියපු රුධිර ධාතුර යක්ෂ රාක්ෂාදීන්ට සිංහ කොටි ව්‍යාඝ්‍රාදීන්ට පොවපවා දන්දුන් වාරවල දන්දුන් රුධිරය මේ සතර මහ සාගරයේ ජලය පරදවනවා ඒසා වේදනාවක් ඒසා පාරමිතාවක් ඒසා කැපකිරීමක් කලේ ඔබටත් මටත් මේ චතුරාර්ය සත්‍ය ධර්ම දේශනා කරලා ඔබත් මමත් සසලින් එතන කරවන්නට බුදුපද විලබන්නටයි ඔබ ඇස්සිස්සර හැමේ ඉන්න ශාස්ත්‍රුන් වහන්සේ ඔබ බුද්ධං සරණං ගච්ඡාමි කියලා සරණ ගියපු මේ ශාස්ත්‍රුන් වහන්සේ ඔබත් මාත් වෙනුවෙන් මෙච්චර කැපකිරීමක් කරලා තියෙනවා උන්වහන්සේගේ බුදුමග යන්නට ඔබත් මාත් කරන කැපකිරීම අපැපියල්ලක් නම් උන්වහන්සේ ඔබත් මාත් වෙනුවෙන් කරපු කැපකිරීම මේ මහා මෙරකට වඩා වැඩි මේ සාරා සංකේය කප් සුවහසක කාලය පුරාවට පාරමී මහසයුවේ පීනන කාලේ උන්වහන්සේ ගාමට ජාති අන්දිව ඇවිල්ලා මතු බුදුවන බෝසතාණන් වහන්සේ අපි උපන්දා පටන් ලෝකාලෝක නොබැලුවෙමු ඔබ වහන්සේ මතු ලෝතුරා බුදුව තුම්ලෝ දක්නා බුදු ඇස් ලබන්නේ නම් ඔබ වහන්සේගේ නේත්‍ර යුක්මේ අපට දන් දෙනසේක්වා කියා ඉල්ලෝ කල්හි අනේ සාදු සාදු මම මතු ලෝතුරා බුදු වෙලා තුන් ලෝකයේම දකින බුදු ඇස් ලබන්නේ මියයි බුදු ඇස් පතපතා තමන් වහන්සේගේ නේත්‍ර යුක්ම පණ පිටින් ජීවත්ව සිටින කාලයේදීම සිවි ජාතකාදී අනේක ජන්ම සත සහස්රයන්හි ගලව ගලවා දන් දුන් වාරවල
දන්දුන් ඇසට මේ චක්සුපත අවකාශයේ තාරකා මද වෙනවා ලෝතුරා බුදුබව පතපත දන්දුන්ව ඇසම පින්වත්නි අපුරු වෙනවා ජාති ජාති සංසාරවල නරහිස්කම් කැමැතිව ආපු යක්ෂ රාක්ෂාදීන්ට තමන් වහන්සේගේ හිස් සිඳ සිට දන්දුන් වාරවල දන්දුන්ව හිස් ප්‍රමාණයේ ගොඩ ගැහුවොත් මේ 168000ක් යදුම් මුස මහා මෙර ගල මිටි වෙනවා ලෞතුරා බුදුබව පතපත දන්දුන්ව හිස් ගොඩවා පමන වෙනවා මෙච්චර කැපකිරීමක් කළේ ඔබටත් මටත් පිහිට වෙන්න බව අමතක කරන්න එපා ලෞතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ අපි සරණ ගියපු ශාස්ත්‍රණ වහන්සේ අනේ අපි වෙනුවෙන් කරපු කැපකිරීම කොච්චරක්ද ඇස් ඉස් මස් ලේ කොච්චර සංසාරේ දන් දුන්නද අපට පිහිට වෙන්නට ජාති ජාති සංසාරේ පාරමී පුරණ සමයේ උන් වහන්සේ ගාවට යක්ෂ රාක්ෂාදීන් දිනුදෙස් බවාගෙන දුගී මගී අසන්න යාචකාදීන් ඇවිල්ලා වන්දනා කරලා මතු බුදුවන බෝසතාණන් වහන්සේ අපේ ගෙදර බැලමිහි කරගත් කවුරුවත් නැහැ ඔබ වහන්සේ ගෝය දරුවෝ අපට දන් දෙන සීක්වා කියලා දරුවෝ ඉල්ලපු වෙලාවල් වල මහ බෝසතාණන් වහන්සේ කවමකව දායකවත් දරුවෝ අකමැත්තේ දන් දුන්නේ නැහැ දරුවන්ගේ කැමැත්ත අරගෙනමයි උන් වහන්සේ දරුවෝ දන් දුන්නේ අපේ මේ සත්පුරුෂ මෞපියවරු දරුවන්ට පෙම්බැදලා තියෙන්නේ අවිද්‍යාවෙන් තෘෂ්ණාවෙන් යුතුව මහා බෝසතාණන් වහන්සේ දරුවන්ට පෙම්බැන්දී ප්‍රඥාවෙන්මයි උන් වහන්සේ දැක්කා මේ ඉමක් වුණක් නොපෙනෙන සංසාරේ තමන්ගේ දරුවෝ මැරුණු වෙලාවේ මේ අම්මලා තාත්තලා හැමෝම හඩපු කඳුළු එකතු කෙරුවොත් මේ සතර මහා සාගරේ ජලයට වැඩි කියලා එළුව කුකුළු හරක් වෙලා ඉපදිලා තමන්ගේ බොරුනේ කිනි බිබී ඉන්න දරුවෝ මුදුරගෙන ගිහිල්ලා තමන්ගේ ඇස් දෙක ඉස්සරහම අමු අමුවේ කප කපා මස් කරනකොට තමන්ගේ දරුවෝ බේර ගන්න බැරුව ඒ දරුවා දිහා බලාගෙන හඩපු ආරවල ඔය ඇස් වලින් ගලපු කඳුළු සතර මහා සාගරේ ජලයේ ඉක්මවනවා පිපිනවතුනි මතක තියාගන්න නිවන් දැක්කේ නැත්තම් දරුවන්ට බැදපු පෙම අයින් කරගන්න බැරි වුණොත් තවත් අනාගත ಜಾති සංසාරේ එළුවන් කුකුලන් හරකුන් වෙලා ඉපදෙමින් මිනිසුන් වෙලා ඉපදෙමින් දරුවන් මැරුණු වෙලාවේ ඔය සතර මහා සාගරයට තවත් සිය දහසක් සතර මහා සාගර පුරවට කඳුළු එකතු කරන්න නියමිතයි කියන බවත් මේ ලෞතුරු බුදුබණහන වෙලාවේ මේ අම්මල තාත්තල හිතට ඕනි අයනම්මම ಜಾති සංසාරේ කවදාවත් මේ සතර මහා සාගරයේ කඳුළු වලින් පුරවන්නේ නැ මං කොහොම හරි ලෞතුරු බුදුසසුන පිහිට කරගෙන මේ සංසාරෙන් එතෙර වෙනවා කියන අතිෂ්ඨානයකුයි ඒ බණ ටික ඇහෙන වෙලාවේ සන්තානේ පහළ වෙන්න ඕනේ ඉතින් මහා බෝසතාණන් වහන්සේ දැක්කා මං අද සිය කැමැත්තෙන් දරුවෝ දන් දුන්නොත් අය ಜಾති සංසාරේ කවදාවත් මට දරුව වෙනුවෙන් අඩන්ඩ වෙන්නේ නැති බව මම ජීවත්ව ඉන්නකොට කවදාවත් දරුව මැරිලා මම අකමැති මගේ දරුව උදුරගෙන ගිහිල්ලා දරුව වෙනුවෙන් කවදාවත් කඳුලක් හලන්න වෙන්නේ නැහැ සිය කැමැත්තෙන්ම තමන්ගේ දරුව දන් දුන්නොත් කියන එක උන් වහන්සේ දැනගෙන හිටියා ඒ නිසායි මහා බෝසතාණන් වහන්සේ දරුවන්ටත් ඒ යහපතක් වෙන නිසායි දරුවන් දන් දෙන්නට සිත ආවරණය කළේ ඉතින් මහා බෝසතාණන් වහන්සේ මෙහෙම දරුව දන් දෙන්න සිත ආවරණය කරලා ඒ පින් ඇති දරුවන්ගේ මුහුණ බලා කියා සිටියා මේ අම්මල තාත්තලා හොඳට හදවතින් හිතලා බලන්න තමන්ගේ දරුවන්ගේ මුහුණ බලලා මෙහෙම වචනයක් කියන්න පුළුවන්ද කියලා ඒ මහා බෝසතාණන් වහන්සේ තමන්ගේ ආදරණීය දරුවන්ගේ මුහුණ බලලා කිව්වා පින්වත් දරුවනි මං අද නොබල දන් දෙනවා නොබලා දන් දුන් කල්හි මට මතු ලෝතුරා බුදුබව ලැබෙනවා නොබලා පහුරක් කොට මම මේ ಜಾති සංසාරයෙන් එතෙරව නොබලා ඇතුළු මේ ලෝකයේම දුකින් මුදව ගන්නට මට බුදු වෙන්න උපකාර කරන්න පින්වත් දරුවනි කියලා ඒ ආදරණීය පියාණන් වහන්සේ තමන් වහන්සේගේ දරුවන්ගේ මුහුණ පුදෝම පිය සෙනෙහසකින් කරුණාවකින් බලපු වෙලාවේ
ඒ පිය සෙනෙහසින් උණුණු හදවතක් ලයක් ඇති ඒ පින් ඇති දරුවෝ සාදු සාදු පියාණන් වහන්සේ අපි දන් දුන්නාම ඔබ වහන්සේට මතු ලෝතුරා බුදු බව ලැබෙනවා නම් එක වරට සිය දහස් වාරයක් අපි ප්‍රියයි මනාපයි අපි දන් දීලා ඔබ වහන්සේ මතු ලෝතුරා බුදු වෙන්න ඔබ වහන්සේගේ සම්බුද්ධ ශාසනයේ අපිව සසනින් ගලව ගන්න කියලා සංසාරේ පුරාවට පින් කරගෙන පාරමී පුරාගෙන උන් වහන්සේත් එක්කනේ පින් ඇති දරෝ ඒ පියාණන් වහන්සේගේ පාදක ගාව හඬමින් වැඳ වැටෙනවා ඒ වෙලාවේ උපන් දාපටන් කිරි ඉල්ලීමකින් හැදීමකින්වත් මව්පියන්ගේ හිතිරිත් දෝපු නැති මහමෙර මහාසසේ ප්‍රියමනාප වුණු මතු රජ සැප සම්පත් ලබන්නට සිටු සැප සම්පත් ලබන්නට පින් ඇති ඒ පින්වත් දරුවන්ගේ මොල කැටි අද්දක සිය දෑතින් අල්ලලා වැල් පොටකින් ගොඩ ගහලා දරුව දන් දෙන්න සිට ආවර්ජනා කරපු වෙලාවෙත් කෙන්ඩියෙන් පෙන් වක් කරපු වෙලාවෙත් මයුරු මන්දිරාද පර්වත වෙවුලුවා ගගනෝදර ගුගුරා ගියා ධරණි තල කම්පා වුණා දෙවි දේවතාවෝ සාදුකාර දුන්නා ඒ වෙන කිසිවක් නිසා නෙවෙයි මේ අම්මල තාත්තලා තමන්ගේ දරුවන්ට තියෙන සෙනෙහස අවෑටයක් නම් මහා බෝසතාණන් වහන්සේ තමන්ගේ දරුවන්ට තිබු දරු සෙනෙහස මහා මෙරකටත් වැඩි මේ අම්මල තාත්තලගේ සෙනෙහස තියෙන්නේ තමන්ගේ දරුවන් කරා පමණයි මේ ලෝකේ ඉන්න වෙන දරුවන්ට අයහපතක් වුණා කියලා ඒ දරුවෝ මැරුණා කියලා ඒ දරුවෝ බඩගින්නේ හිටියා කියලා මේ අම්මලගේ හදවත් උණු වෙන්නේ නැහැ තමන්ගේ දරුවා බඩගින්නේ හිටියොත් විතරයි මේ අම්මලගේ හදවත් උණු වෙන්නේ තමන්ගේ දරුවා කිරි ඉල්ලනකොට විතරයි දෙතනියේ කිරි එරෙන්නේ මේ ලෝකේ වෙන දරුවෝ බඩගින්නේ හැඬුවා කියලා මේ අම්මල තාත්තලගේ දෙතනියේ කිරි එරෙන්නේ නැහැ සිත උණු වෙන්නේ නැහැ නමුත් මහපෝසතාණන් වහන්සේ වගේ කෙනෙක් නෙවෙයි මේ තුල් ලෝකීය සත්වයන් ගැන උණු වෙන හදවතක් ඇති වෙඬුරු පිටක් වගේ ලයක් ඇති උතුමන් වහන්සේ නමක් තමයි මහපෝසතාණන් වහන්සේ කියන්නේ තුල් ලෝකයටම ඒසා කරුණාවක් ඒසා උණු වෙන හදවතක් ඇති ඒ බෝසත් පිය සෙනෙහස තම ලෙයින් උපන් දරුවෝ ගැන කොච්චර තියෙන්නේද ඒසා පියසෙනි හසක් යටපත් කරගෙන තමයි දරුව දන් දෙන්න සිට ආවර්ජනා කළේ ඒ නිසායි ඒ පියසෙනි හස ඒ දරුසෙනි හස දරන්න බැරුවයි මේ මයුරු මන්දිරාදි පර්වත වෙවුලුවේ ගගනෝදර එක පාරම බුගුරා ගියේ ධරණි තල කම්පා වුනේ දෙවි දේවතාවෝ සාදුකාර සත සහස්රයෙන් පැවැත්වුවේ අමනුෂ්‍යෝ සාදුකාර දුන්නේ ඒසා පියසෙනි හසක් යටපත් කරගෙන අනේ දෑත් බඳලා මේ දරුවෝ මේ පියාණන් වහන්සේ දන් දුන්නා නේද කියලා මෙහෙම ජාති ජාති සංසාරේ දරුවෝ දන් දෙන වෙලාවේ ඒ දරුවන්ගේ අත්බැදපු වැල් ටික ගොඩ කෙහුවොත් මහමෙර ගලට වඩා උසයි මහමෙර ගල මිටි වැල් ගොඩ උසයි කියලා ලෞතුරා බුදු මුවින්ම උන් වහන්සේ තමන් වහන්සේ පිරෝපාරමී විස්තර කරන වෙලාවෙදි දේශනා කළා මේසා සංසාරේ දරුවවත් බැද බැද දන් දුන්නේ මතු ලෞතුරා බුදු වෙන්න අනේ අපේ පින්වත්නි සමහර අවස්ථාවල දරුව දන් දුන් වෙලාවේ යක්ෂ රාක්ෂාදීන් නිලඳු වෙස් පවාගෙන ඇවිල්ලා toy විදිහට දරුව දම් ගත්තා මහ බෝසතාණන් වහන්සේ යක්ෂයෝ රාක්ෂයෝ බව නොදැන දිලින්දෝ කියලා හිතාගෙනයි දරුව දන් දුන්නේ. නමුත් දරුව දන් ගත්තට පස්සේ අර යක්ෂ රාක්ෂාදීන් තමන්ගේ දිනුදු වෙස් අතහැර දාලා මහ බෝසතාණන් වහන්සේගේ ඇස් දෙක ඉස්සරහම අර දන් ගත්තු දරුව මුරු මුරු ගගා අමු අමුවේ ලේ පෙර පෙර හප හප කන වෙලාවේ අනේ තාත්තේ අපිව බේර ගන්න කිරේ දරුව හඬන වෙලාවේ මහ බෝසතාණන් වහන්සේ මෙහෙම හිතුවා දින්නම් සුදින්නම් මං දෙනදී මනාකොට අත්හැරලම දන් දුන්නා මහ පොළවද කම්පා වුණා මහ ආසද හිගුරුවා මම දන් දුන්න නිසා අතහැරලා දන් දුන්නා දින්නම් සුදින්නම් දන් දුන් දේ දැන් අය මට ආйти නෑ මේ දරුවෝ දැන් මට ආйти නෑ මේ දරුවෝ මං සම්පූර්ණයෙන් අතහැරලා දන් දුන්නා කියලා උන්වහන්සේ දාන පාරමිතාව ආවර්ජනා කරමින්
ඒ පියස්සෙනි හස යටපත් කරලා ඒ දරුවෝ හලන වෙලාවේ ලෞතුරා බුදු බවම පතපත ගහක් ගලක් වාගේ වැඩි සිටියා මේ විදිහට දන් දුන්නු වස්තුව ගැන ආපහු හිතුවොත් ඒ දන් දුන්නු අතහැරලා දන් දුන්නු වස්තුවට ආපහු ලොබ කෙරුවොත් විජයශ්‍රී බෝධි මූලයේදී මේ තුන් ලෝක ධාතුවක් අතහැරලා ලෞතුරා බුද්ධ රාජ්‍යයට පත් වෙන්න සියල්ල අතහරින්න තමන් වහන්සේට පුළුවන්කමක් නැති නිසා එදා දරුවෝ අතහැරලා දන් දුන් වෙලාවේ මේ විදිහට හිත හදාගෙන වැඩ සිටියා මේ වගේ මහා පුදුම ආශ්චර්යමත් කැපකිරීමක් ඔබටත් මටත් පිහිටවන්නට මගේ බුදුරජාණන් වහන්සේ ඔබේ බුදු පියාණන් වහන්සේ ඔබ වෙනුවෙන් සිද්ධ කරලා තිනවා ජාති ජාති සංසාරයේ ඔය විදිහටම දුගේ මගේ අසරණ යාචකාදීන් ඇවිල්ලා යක්ෂ රාක්ෂාදීන් දිලිඳුවෙස් පවාගෙන ඇවිල්ලා මතු බුදුවන බෝසතාණන් වහන්සේ අපේ ගෙදර බැලමෙහි කරගත් කෙනෙක් නේ ඔබ වහන්සේ ගෝය ප්‍රියවන් දේවින් වහන්සේ අපට දන් දෙන සීක්වා කියලා දේවින් වහන්සේ දන් ඉල්ලපු වෙලාවේ මහ බෝසතාණන් වහන්සේ අනේ මට බුදු බව ලබලා දෙන්න අද කල්‍යාණ මිත්‍රේ කාවා නේද කියලා හිතලා පින්වත් දේවින් වහන්සේ ප්‍රියවන් දේවින් වහන්සේ ප්‍රාණියමින් ප්‍රිය වූ දේවින් වහන්සේ අද මම ඔබගේ අත් දෙක බැදලා මේ අයට අද මම ඔබව දන් දෙනවා නුඹ දන් දුන් කල්හි මට මතු ලෞතුරා බුදු භව ලැබෙනවා නුඹ බහුරක් කොට මම මේ ජාති සංසාරයෙන් එතරව නුඹ ඇතුළු ලෝකය සංසාරයෙන් එතර කරව ගන්නට මට බුදු වෙන්න උපකාර කරත් දේවින් වහන්සේ කියලා පුදුම ප්‍රේමයකින් පුදුම ආදරයකින් අර පින් ඇති දේවින් වහන්සේගේ මූණ බලනවා ජාති ජාති සංසාරයක් පුරාවට පාරමී පුරා එකටම ආපු සෙනෙහසක් සසර පුරාවට බැදි සෙනෙහසක් ඒ සාදරයක් ඇති ඒ දේවින් වහන්සේ කඳුළු පුරවපු දැසින් යුතුව මාව දන් දුන්නාම ඔබ වහන්සේට මතු ලෞතුරා බුදු බව ලැබෙනවා නම් අනේ ස්වාමීනි මං සියවරට දහස් වාරයක් ප්‍රියයි මනාපයි මාව දන් දීලා ඔබ වහන්සේ මතු ලෞතුරා බුදු වෙන්න යම් දවසක ඔබ වහන්සේට මගේ දෙමව්පියෝ මාව සරණ පාවා දුන්නා නම් එදා පටන් මම ඔබ වහන්සේ අයිති වස්තුවක් ඔබ වහන්සේට මට කැමති දෙයක් කළ හැකි මාව දන් දීලා ඔබ වහන්සේ මතු ලෞතුරා බුදු වෙන්න ඔබ වහන්සේගේ සම්බුද්ධ ශාසනයේ මාව සසරින් ගලව ගන්න කියලා මහ බෝසතාණන් වහන්සේගේ පාදික ගාව හඬමින් වැඳ වැටෙනවා විවාහ වුණු දවසේ පටන් අප්‍රිය අමනාප දෙයක් සිහිනකින්වත් කරපු නැති මහ බෝසතාණන් වහන්සේ හැර වෙන පිරිමියෙක් ගැන සිහිනකින්වත් හිතන්නේ නැති මේ ජීවිතයේ පව තබා සසර පුරාවටවත් නිවන් දකිනා ජාති දක්වත් මහ බෝසතාණන් වහන්සේ හැර වෙන පිරිමියෙක් ගැන සිහිනකින්වත් හිතන්නේ නැති ඒසා පතිවත් ගුණධම් බල ඇති ඒසා පින්වත් ආදරණීය දේවින් වහන්සේගේ මොළ කැටි දෑත තමන් වහන්සේගේ දෑතින් ආදරෙන් අල්ලලා මෞපිය විවාහ ජීවිතයට පත් කරන දවසේ බැති ඇතැඟිලි ඇති ඒ මහ බෝසතාණන් වහන්සේ අත් දෙක වැල් පොටකින් ගැට ගහලා අර අයට දන් දෙන්න සිත ආවර්ජනා කරපු වෙලාවේ මේ මයිරු මන්දිරාදී පර්වත මෙවලුවා අනේ මේසා බැදි සෙනෙහසක් අතහැරලා මේ රත්තරන් දේවින් වහන්සේලා දන් දෙන්නේ කොහොමද මේ මහ බෝසතාණන් වහන්සේ මේ සෙනෙහස මේසා අතහරින්නේ යටපත් කරන්නේ කොහොමද ඒ සිතේ බලයෙන් ඒ දාන පාරමී බලයෙන් මේ මහා බොල්පොලෝ කම්පා වුණා ගගනෝදර ගිගුරුවා දෙවි දේවතාවෝ සාදුකාර දුන්නා අකලට මල් වැහි වැස්සා මේසා ආශ්චර්ය ධර්ම මැද්දේ දේවින් වහන්සේලා සසර පුරාවට දන් දුන් වැල් ගොඩ ගැහුවොත් මේ මහා බෙරගල මිටි වෙනවා ලෞතුරා බුදු බව පතපත ආදරණීය දේවින් වහන්සේලා දන් දුන්නු වැල් ගොඩම පින්වත්නි අපමණ වෙනවා මේසා පාරමිතාවක් මේසා කැපකිරීමක් කළේ අනේ මේ බුදු බණ අහන අම්මලට සංසාරයෙන් ඈතර වෙන්න බණ ටිකක් කියන්නනේ
මේ ලෞතුරා බුදුගුණ දේශනා කරන ස්වාමීන් වහන්සේට මේ බුදුබණ අහන මේ සම්බුද්ධ ශාසනය මහාන වෙලා ඉන්න ස්වාමීන් වහන්සේලාට මේ ගිහි අයට ගිහි පැවිදි අපි ඔක්කොටම සංසාරයෙන් එතෙර වෙන්න ලෞතුරු බුදුබණ ටිකක් දසන්නට අපේ සසර දුම්ගින නිවන්නට උණු උණු හදවතක් ඇතිව නේද ඒ සාපාරමිතාවක් පිළුවේ ඔය බුදුරජාණන් වහන්සේට මල් ටිකක් පූජා කරන්න පහනක් පූජා කරන්න ඔය බුදු සිරිපා දෙක ගාවට යන වෙලාවේ උන්වහන්සේ කරපු මේ කැපකිරීමත් සිහිපත් කරන්නට ඒ බව මේ හදවතට සිහිපත් වුණොත් උන්වහන්සේ ගැන ඇතිවෙන හැඟීම හරිම ආශ්චර්යමත් හැඟීමක් ලෝතුරා බුදුරජාණන් වහන්සේ ගාවට ඔය බුදු සිරිපා දෙක ගාවට යන වෙලාවේ විහාරයේ ගාවට චෛත්‍ය බෝධිය ගාවට යන වෙලාවේදී ඔබට දැනේ ඒ හදවතට දැනෙන හැඟීම තව තවත් ආශ්චර්යමත් කරගන්නට අපි දැනගත යුතු තව පුංචි කාරණාවක් තියෙනවා ඒකත් මතක් කරලා මේ දේශනාව අවසන් කරන්නම් අපේ පින්වත්නි ජාති ජාති සංසාරේ පුරාවට උන්වහන්සේ ඇස්සිස් මස්නේ අමුදරුව දන් දෙන වෙලාවේ දන් දුන්නේ වෙන කාටවත් නෙවෙයි ඔය සාරා සංකේය කප් සුවහස පුරාවටම උන්වහන්සේගේ ඇස්සිස් මස්ලේ දන් ගත්තේ උන්වහන්සේගේ මස් ටික දන් ඉල්ලගෙන කාලා සාගිනි නිවා ගත්තේ මේ බුදුබණ අහන අම්මලාමයි මේ බුදුබණ දේශනා කරන ස්වාමීන් වහන්සේලාමයි තමන් වහන්සේගේ සිව්වනක් පිළිසමයි සාරා සංකේය කප් සුවහස පුරාවට තමන් වහන්සේගේ ඇස්සිස් මස්ලේ අබදරව දන් ගත්තේ කියලා උන්වහන්සේ වදාලා උන්වහන්සේ ජාති ජාති සංසාරේ ඇස්සිස් මස් දන් දෙන වෙලාවේ අර තමන් වහන්සේගේ දරුවෝ තමන් වහන්සේගේ ඇස් දෙක ඉස්සරහලේ වපුරව වපුරව හපහපා කන වෙලාවේ උන්වහන්සේ ප්‍රාර්ථනා කළේ මගේ මේ දරුවන්ට වදහිංසා පමුණුවන මේ යක්ෂ රාක්ෂාදී මගේ ලේ ටික උරාගෙන බොන මස් ටික හපාගෙන කන මේ සිංහ ව්‍යාඝ්‍රාදී මම මතු ලෞතුරා බුදු වෙන කාලේ මගේ බුදු සවෝ බවට පත් වේවා මේ අත්තන් සංසාරයෙන් එතන කරවන්නම මට මේ දේ දානීය මාස දානීය අපදරු දානීය උපකාර වේවා කියලා උන්වහන්සේ ප්‍රාර්ථනා පැතුම් තිබේ ඒ පැතුම් බලයෙන් තමයි අද මේ අම්බල බුද්ධ ශ්‍රාවිකාව වෙලා ඉන්නේ ඒ පැතුම් බලයෙන් තමයි මේ උපාසක මහත්තුරු බුද්ධ ශ්‍රාවකව වෙලා ඉන්නේ අපි භික්ෂූන් වහන්සේලා වෙලා ඉන්නේ සංසාරේ පුරාවට කරගත්තු ගනුදෙනුවක් පියවන්නට උන්වහන්සේත් එක්ක සංසාරේ හදාගත්තු ගනුදෙනුවක් පියවන්නටයි ඔබත් මාත් අද බෞද්ධයන් වෙලා බුද්ධ ශ්‍රාවකයන් වෙලා ඉන්නේ නිකමට නෙවෙයි හේතුවක් ඇතුවමයි අපේ ලෝතුරා බුදුරජාණන් වහන්සේ ජීවත් වෙ ඉන්න කාලේ දිවමන් කාලේ මහා කාශ්‍යප මහරහතන් වහන්සේට අම්මා කෙනෙක් වාගේ පැහැදුණු වයසක වයවෘත කාන්තාවක් හැමදාම පින්නපාතේ වඩිනකොට බත් හැන්දක් දුන්නා දවසක් බුදුරජාණන් වහන්සේ කලින් වැඩපු හින්දා මහා කාශ්‍යප මහරහතන් වහන්සේ කියලා හිතලා බුදුරජාණන් වහන්සේගේ පාත්‍රාවට තමයි වැරදිලා ඒ බත් හැන්ද බෙදුවේ. පස්සේ මහා කාශ්‍යප මහරහතන් වහන්සේ වැඩිහාම අම්මා දැනගත්තා වැරදිලා බුදුරජාණන් වහන්සේට තමයි බත් හැන්ද දුන්නේ කියලා. හැන්දත් අරගෙන බුදුරජාණන් වහන්සේ පිටිපස්සේ පන්නගෙන ගියා. ගිහිල්ලා වීථියේදීම පාරේදීම බුදුරජාණන් වහන්සේ නතර කරලා උන්වහන්සේගේ පාත්‍රාවට හැඳ දාලා අර බෙදපු බත් හැඳ ගත්තා. ඒ වෙලාවේ සර්වඥයන් වහන්සේ මේ ආශ්චර්ය සිද්ධියක් උනේ කවදාවත් උන්වහන්සේට වෙලා නැති සිද්ධියක් මේක. ඒ වෙලාවේ සර්වඥයන් වහන්සේ මහා පාරෙම ඉඳගෙන කල්පනා කළා මේ තුන් ලෝකෙම දෙවියෝ බ්‍රහ්මයෝ මිනිස්සයෝ මගේ පාත්‍රාවට බත් හැඳක් බෙදන්න පොර කනවා. තොල් ලෝකයක් මේ බුද්ධ පාත්‍රයට දන් හැන්දක් දෙන්න පොර කනවා. එහෙම ලෝකික මේ අම්මා බෙදපු දන් හැන්ද ආපහු ගත්තා. ඇයි මේක මෙහෙම වුනේ කියලා. ඒ වෙලාවේ සර්වඥතා ඥානියට අතීතන්සේ ඥානියට පෙනී ගියා. සාරා සංකේය කප් සුවහසක් ඇස්සිස් මස්ලේ අමුදරව දන් දෙන වෙලාවේ
මහා දාන පාරමී පුරණ වෙලාවේ මේ අම්මා උන්වහන්සේගේ එක ඇහැක්වත් දන් අරගෙන නැහැ. ඔය සාරා සංකේ කප් සුවහස පුරාවටම ඒ අම්මා පිටසක්වලවල් වල ඉපදිලා ඉඳලා තියෙන්නේ. ඒ නිසා උන්වහන්සේගේ ඇසක් මසක් ලයක් අබුදරෝ දන් හැන්දක්වත් ඒ අම්මා උන්වහන්සේගෙන් දන් අරන්නේ නැහැ. එනිසා බුදුරජාණන් වහන්සේදී අම්මගෙන් බත් හැන්දක් ගන්න බෑ කියන එක උන්වහන්සේ දැක්කා. ඉතින් මේ කතා ප්‍රවෘත්තියෙන් අපට හොඳටම මේ උදාහරණ ඇති හොඳටම පසක් කර ගන්නට මේ රත්තරන් අම්මල තාත්තලා මේ වැද වැද වැටෙන්නේ පෙරනි පෙරනි මේ බුදුරජාණන් වහන්සේට වදින්නේ මේ මල් පහන් සුවඳ දුම් ආහාර ගොඩ ගහලා බුදුරජාණන් වහන්සේට පූජා කරන්නේ සිල් සමාදන් වෙමින් භාවනා වඩමින් මේ ප්‍රතිපත්ති මල් මකරන්දෙන් බුදු සිරිපා පුදන්නේ වෙන කිසිවක් නිසා නෙවෙයි ಜಾති ಜಾති සංසාරේ උන් වහන්සේත් එක්ක එකට පාරමී භූමියේදී උන් වහන්සේගේ ඇස්සිස් මස්ලේ අමුදරෝ දන් අරගෙන හදාගත්තා වූ මේ ප්‍රාර්ථනා මේ ගනුදෙනු පියවීම පිණිසමයි එනිසා ලෝතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේට එක බත් ඇන්දක් ඔබ පූජා කරලා තියෙනවා නම් ඒ සාක්ෂියම ඇති සංසාරේ උන් වහන්සේගෙන් ඇස්සිස් මස්ලේ දන් ගත්තා කියන බවට ඉතින් අපේ පින්වතුනි ලෝතුරා බුදුරජාණන් වහන්සේ ගාවට යන වෙලාවේ මතක තියාගන්න උන් වහන්සේගේ ඇස් ටික දන් අරගෙන අපි සංසාරෙත් මේ ලෝකේ බැලුවා උන් වහන්සේගේ මස් ටික අනුභව කරලා සංසාරෙත් අපි සාගිනි නෙවුවා උන් වහන්සේගේ රුහිර ධාතුව උරා බෙමින් අපි සිංහයන් කොටියන් ව්‍යාග්‍රයන් උන් වාරවල පිපාසාව නිවා ගත්තා උන් වහන්සේගේ සිරස මුරු මුරු ගගා හපහපා කාල අපි හෝසත් කාලේ සසර පුරාවට යක්ෂ රාක්ෂාදීන් වෙලා උපන් වාරවල උන් අපි කුසගිනි නිවා ගත්තා උන් වහන්සේගේ අබදරුව දන් අරගෙන අපි වැඩ ගත්තා සමහර විටේ අබදරුන් වහන්සේගේ ඇස් දෙක ඉස්සරහම අපි යක්ෂ රාක්ෂාදීන් උන් වාරවල හපහපා කෑවා අනේ මේ වෙලාවෙත් උන්වහන්සේ මං ගැන ද්වේෂයක් තරහක් උපන්නේ නැහැ. මේ වෙලාවෙත් උන්වහන්සේ මට ප්‍රාර්ථනා කළේ මේ යක්ෂය රාක්ෂය මට බුදු වෙන ආත්මේ මගේ බුදු සම්වෙක් වේවා. මගේ උපාසිකාවක් උපාසකෙක් වේවා. මගේ සම්බුද්ධ ශාසනේ මේ ඇත්තම සංසාරයෙන් ගලවන්නට මට බුදු බව ලැබේවා කියන ප්‍රාර්ථනාව. අනේ මේ වෙලාවෙත් උන්වහන්සේට අපි ගැන තිබේ කරුණාවමයි. අද ලෞතුරා බුදු වෙලා මේ අමා සද්ධර්මයේ දේශනා කරන වෙලාවෙන් තී බුදු හදවතේ මං ගැන තිබේසා කරුණාවක්මයි අද මම මේ පූජා කරන මල පහන පවා ජීවමාන කාලයේදී මුන් වහන්සේ බුදු ඇසින් අනාගතය බලලා මගෙන් දන් ගත්ත මේ වාගේ බුද්ධ ශ්‍රාවකයෝ මම පිරිනිවියට පස්සේ මගේ බුද්ධ ප්‍රතිමා ඉදිරියේ චෛත්‍ය ඉදිරියේ ධාතුන් වහන්සේලා ඉදිරියේ බෝරු ඉදිරියේ මා උදෙසා මේසා පුද පූජා පවත්වනවා එවම පිළිගන්තෝනි කියලා බුදු ඇසින් අනාගතයේ බලලා ඒ සියලු පූජා උන්වහන්සේ අපගෙන මහා කරුණාවෙන් පිළි අරගෙන තියෙන ජීවමාන කාලේ තීනසායේ මල් පහන් ටික පූජා කරන වෙලාවේ හිතන්න අතීතයේ අපට දක්වපු කරුණාව ජීවමාන කාලේ බුදු වෙලත් අපට දක්වපු කරුණාව අපට සංසාරයෙන් එතර වෙන්නට මඟ කියා දෙමින් කළ මේ මහා කරුණාව ඒ දුන්නු සෙනෙහස අම්මෙකුට තාත්තෙකුට වැඩිය උන්වහන්සේ අප වෙනුවෙන් කරපු කැපකිරීම අපට දක්වපු මේ සෙනෙහස කරුණාව බුදුරජාණන් වහන්සේ ගාවට යනකොට හදවතින් සිහිපත් කරන්න උදේට දවාලට හවසට උන්වහන්සේ ගැන සිහිපත් කරන්න සිහිපත් කරලා සිටින් කයින් වචනයෙන් වන්දනා කරගන්න ඔබට මෙලව වරදින්නේ නැ සංසාරෙත් පෙරලෙන්නේ නැ අමා මහ නිර්වාණ ධාතුව දක්වාම මේ බුදු පෙරහැරට එකතු වෙමින් මේ කල්‍යාණ මිත්‍ර පෙරහැරේ මේ බුදු පෙරහැරේ එකටම යාගන්නට හැම දිනාටම හේතු සම්පත් ඒකාන්තයෙන්ම හැදෙනවා ඉතින් අපේ පින්වතුනි ඔබත් මාත් මෙපමණ කාලයක් ආවේ සංසාර ගමනක නමුත් අද ලෝතුරා බුදුරජාණන් වහන්සේ මුණ ගැහුණු නිසා අපි යන මේ ගමන සංසාර ගමනක් නෙවෙයි කවුරු හරි අහුවොත් මේ උපාසක අම්මලගෙන් උපාසක මහත්වරුන්ගෙන් ඔබ ඉන්නේ සංසාර ගමනකද කියලා නෑ මම ඉන්නේ සංසාර ගමනක නෙවෙයි
මම ඉන්නේ නිවන් බලා යන නිවන් ගමනක කියලා උත්තර දෙන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් දන් දෙන්න, සිල් ගන්න, භාවනා වඩන්න, බුද්ධ උපත්හාන කරන්න, සංසාර පිනකට ලැබුණු අය දෑතින් ස්වාමින් වහන්සේලාට සංඝ උපස්ථාන කරන්න, මේ සත්පුරුෂ අම්මලගේ දෑත් වලින් අතීත සංසාරේ කොයිතරම් දරුවන්ට කන්න උයලා දීලා ඇද්ද, මව්පියන්ට, ස්වාමි පුරුෂයන්ට, ඥාතීන්ට කොයිතරම් උය උයා කන්න දීලා ඇද්ද. නමුත් අද මේ ජීවිතයේ වාසනාවක් ලැබුණ ඔය දෑතින් ආදරෙන් බුදුරජාණන් වහන්සේට බුද්ධ පූජාවක් හදලා උයලා ඒ දාන වස්තු පූජා කරන්න, ගුණපුරණ මහ සංඝරුවන අරමුණු කරලා ඔය දෑතින් වත්තෙන්දක් උයලා පූජා කරන්න, ඔය දෑත් වලට ලැබුණු වාසනාව ගැන හිතලා සතුටු වෙන්න, ඔය දෑත් වලින් මොනතරම් මහ සංඝරුවනට දම් උය උයා පූජා කරලා ඇද්ද, ලෞතර බුදුරජාණන් වහන්සේට දානි හද හදා බුද්ධ උපත්ථාන වශයෙන් පූජා කරලා ඇද්ද, මොනතරම් මල් පහන් සුවඳ තුම් ඔය දෑතින් බුදු සිරිපාලඟ පූජා කරලා ඇද්ද, ඔය දෑත් දොහොත් මුදුනේ තියාගෙන ඉතිපිසෝ කිය කියා ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ කිය කිය බුදු ගුණ කිය කිය කොච්චර වන්දනාමාන කරලා ඇද්ද, බුදුරජාණන් වහන්සේගේ බුද්ධ ශාසනයේ මොනතරම් සිව්පසේ අපේ පින්වතුන් පූජා කරලා ඇද්ද, ඒ ලැබෝ වාසනාව හරි ආශ්චර්යයක්මයි, සංසාරේ හදපු ගනුදෙනුවක්මයි, ඒ බුදුරජාණන් වහන්සේත් එක්ක. ඒ කියන්නේ ඔබ බුදු පෙරහැරේ ඔබ නිවන් දකින්නම යන පිරිසක්. ඔබේ නිවන් ගමන අදද හෙටද කියන එක විතරයි තීරණය වෙන්න තියෙන්නේ. නමුත් ඒ කාන්තෙන් අමා මහ නිවන් පුර යන බුදු පෙරහැරක්මයි, නිවන් පතාගෙන සංසාර පුරාවට පාරමී පුරාගෙන යන පිරිසක්මයි. අතින් අල්ලන්න බැරි, ඇස් දෙකට පේන්නේ නැති, තියෙන තැන මේන් කියලා පෙන්වන්න බැරි පිනක් විශ්වාස කරගෙන ලක්ෂ ගණන් දාස් ගණන් දුක් මහන්සියෙන් හරි හම්බ කෙරුව දේවල් දරුවන්ට මව්පියන්ට නොදී අත්හරින්න ලැබුණේ කොහොමද කියලා පොඩ්ඩක් කල්පනා කරලා බැලුවද මේ අම්මලා මේ ජීවිතේ බණ අහලා හදාගත්තු සද්දාවක් නෙවෙයි. මේ ලෝකේ ඕනතරම් මිනිස්සු බණ අහනවා, හැබැයි බුලත් නැට්ටක් හනස්සක් තරම් දෙයක්වත් ඒ අයට දන් දෙන්න බෑ. නමුත් මේ අම්මල දාස් ගණන් වියපහදම් කරලා දරුවන්ට මව්පියන්ටවත් නොදී ඇස් දෙකට පේන්නේ නැති අතින් අල්ලන්න බැරි මේන් කියලා තියෙන තැනක් පේන්නේ නැති කුසලයක් විශ්වාස කරලා කර්මඵලයක් අදහලා එහෙම අතහරින්න පුළුවන් වුණේ කොහොමද? ඒක පුළුවන් වුණේ කොහොමද කියලා කල්පනා කළාද? වෙන සාක්ෂියක් ඕනේ නැ. මේ අම්මලා තාත්තලා ಜಾති ಜಾති සංසාරයක් පුරාවට පුරුදු කරගෙන එන පුරාගෙන එන මහා පාරමී සයුරක් ඇති අය බව හේතු ගන්වන්නට, තේරුම් ගන්නට, දැනගන්නට. එනිසා මේ හැම දිනම කවදා හෝ නිවිගෙන යන පහන් සිළු රසක් වගේමයි, සංසාරේ කවදා හරි දවසක නිවන් දකින්න යන පිරිසක්මයි. ඒ නිසායි මං කිව්වේ ඔබත් මාත් නිවන් පෙරහැරට නිවන් බලා යන නිවන් ගමනක මිස සසර ගමනක ඉන්න පිරිසක් නෙවෙයි කියලා. සංසාරේ බලාගෙන නෙවෙයි යන්නේ, අමා මහ නිවන් පුර බලාගෙන යන නිවන් ගමනකයි. ලෞතර බුද්ධ රජාණන් වහන්සේගේ කල්‍යාණ මිත්‍ර සම්පත්තිය අපේ ජීවිතයට ලැබුණු නිසා අපි ඉන්නේ. ඉතින් අපේ මේ සත්පුරුෂ අම්මල තාත්තල දෝ දරුවෝ හැම දෙනාම සතුටටපත් වෙන්න ඕනේ. ඔබත් මාත් මේ ලම්පු වාසනාව. ඉතින් ඔබ හැම දිනාටම අද මේ ලෞතර බුදු බණ අහලා බුදු ගුණ ටිකක් අහලා සන්තානෙ ඇති කරගත්තු මේ සද්ධාව, බුදුරජාණන් වහන්සේගෙන ඇති වෙච්ච මේ පැහැදීම, එවං අචින්තියා බුද්ධා බුද්ධ විසයෝ අචින්තියා, මේ විදිහට බුදුරජාණන් වහන්සේගේ බුදු ගුණ බුදු විෂය විතරක් නෙවෙයි, උන්වහන්සේ පිරූ පාරමිතාවත් ආශ්චර්යයක්. ඒ පාරමිතාවත් අචින්තනීයයි. ඒ කෙරෙහි සිත පහදවපු අපේ පින්වතුන්ට ලැබෙන විපාකත් විපාකෝ හෝති අචින්තියා. මේ බුදු පෙරහැරේ, මේ කල්යාණ මිත්‍ර පෙරහැරේ අමා මහ නිවන් සැනසෙල්ල දක්වාම යාගන්නට ලැබේවා ලැබේවා කියලා අපි මේ සිතෙන්ම ප්‍රාර්ථනා පිහිටවමු.
එවගේ වද මේ උතුම් පින්කමට සහ සම්බන්ධ වුණු උදා උපකාර කළ බණහතු මේ සත්පුරුෂ අම්මල තාත්තල දූ දරුව හැම දිනාටම මේ කුසල් මහත්ඵල වේවා මහානි සංස වේවා ඔබ හැමෝගේම ජීවිත වටා ඇති දුක් සෝසසුන් දුරු වේවා සියලු සිතෝ පැතුම් මුදුන්පත් වේවා හැමෝම ආවිෂයෙන් වැඩේවා වරණයෙන් වැඩේවා සැපයෙන් බලයෙන් ප්‍රඥාවෙන් ගුණයෙන් නුවණින් ධනයෙන් ධාර්මයෙන් යසසින් ඉසුරින් සැපතේ සම්පතින් පෙරපස වැදෙන සදමදක් වාගේ දිනෙන් දිනම දියුණුවටපත් වේවා කරන කියන රැකී ආරක්ෂා කටයුතු ව්‍යාපාර කටයුතු සියල්ල ਸਰව ප්‍රකාරයෙන් දියුණු තියුණු භාවයකටපත් වේවා දෝ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සාර්ථක වේවා දරුවන්ට මතු විභාග වලින් උසස් සාමාර්ථ නෙලාගෙන රට ජාතිය ආගම බබළුවන වාසනාවන්ත ගුණවන්ත පුණ්‍යවන්ත ජීවිත සතවර සාධික කාලයක් ගෙවන්නට අපේ දෝ දරු මොනුබුරන්ට මේ පින් පුණ්‍ය ආශිර්වාද වේවා හැමදෙනාටම තව තව දන් දෙන්න ලැබේවා සිල් ගන්න ලැබේවා භාවනා කර ගන්න ලැබේවා ගුණ නුවණ පාරමී පුරා ගන්නට ලැබේවා සුවසේ මේ බුදු පෙරහැරේ නිවන් පුරම යා ගන්නට ලැබේවා කියලා හැමෝටමත් පින් දෙනවා ඒ වගේම විශේෂයෙන්ම අපේ මේ පින්වතුන්ට මේ වගේ බුදු බණ පදයක් අහන්න ලැබුණේ මේ වගේ දම් පින්කම් කර ගන්න ලැබුණේ මේ විහාරස්ථානවල වැඩ ඉන්න අතිපූජනීය ගෞරවනීය ස්වාමින් වහන්සේලාගේ කල්‍යාණ මිත්‍ර සම්පත්තිය නිසාමයි ඉතින් මේ උතුම් විහාරස්ථානි විහාරාධිපති ලොකු ස්වාමින් වහන්සේ ප්‍රධාන කොට ඇති සියලුම විහාරස්ථාන වාසී සියලුම වැඩ ඉන්න ස්වාමින් වහන්සේලාගේ මේ උතුම් කල්‍යාණ මිත්‍ර සම්පත්තිය අපේ ජීවිතයට ලැබුණ නිසා තමයි අපට මේ වාගේ පින් දහම් කරගන්නට වාසනාව ලැබුණේ අපි මේ සිදු කරන හැම කුසල් ශක්තියක් මුන් වහන්සේලාගේ ජීවිතවලට නිතතිම්ම ඇති වේවා මේ විහාරස්ථානයේ විහාරාධිපති ස්වාමින් වහන්සේ ඇතුළු සියලුම ගෞරවනීය ස්වාමින් වහන්සේලාට මෙපින් බලයෙන් නිදුක් නිරෝගී භාවයේ චිරජීවනීය සැනසේවා කායික මානසික සැනසීම ලැබේවා ස්වාමින් වහන්සේලා සිදු කරන සියලු ශාසනික කටයුතු චිරාත් කාලයක් සාර්ථකව සිදු කර ගන්නට ලැබේවා ස්වාමින් වහන්සේලාට සුවසේ පාරමිතා ගුණ පුරාගෙන පැතෝ පැතෝ බෝධි ඥානෝකේ සාන්ත නිවන් පුර වඩින්නට මේ කුසල් වහන්සේලාගේ පාරමිතා ගංගාවන් වලට එකතු වේවා කියලා අපි මෛත්‍රියෙන් පින් අනුමෝදන් කරමු. ඒ වගේම මේ විහාරස්ථාන හදලා මිය පරලව ගියපෝ මේ දායක කාර්කාදී පින්වත් කොයි කවුරු හෝ පින් බලාගෙන නැත්නම් මේ හැම දිනාටමත් මේ පින් අයිති වේවා. මේ ගෞරවනීය ස්වාමීන් වහන්සේලා වැඩ සිටියොත් තමයි ලෞතුරු බුදු සසුන පවතින්නේ. උපසම්පදා ස්වාමීන් වහන්සේලා කනිස් ස්වාමීන් වහන්සේලා උන්වහන්සේලා තමයි බුදු සසුන කියලා කියන්නේ ඒ ස්වාමීන් වහන්සේලාට සිව්පසේ කැපවත්තාර කරලා උන්වහන්සේලා ආදරෙන් රැකබලා ගන්නවා කියන එක අපට නිවන් දකින්න උපකාර වෙන මහා පිනක් ඉතින් මේ ගෞරවනීය දායක කාර්කාදී පින්වත් හැම දෙනාම මේ සතර පේරුවේ දායක කාර්කාදී පින්වත් හැම දෙනාම කුසල සිතින් ඒ ගෞරවනීය ස්වාමීන් වහන්සේලාට නිරතුරුවම සිව්පසයෙන් අපෝපත්තාන කරනවා ඇති මේ වස්තු මාස්‍ය පුරාවට උන්වහන්සේලාට නොපිරිහෙලා සිව්පසයෙන් අපෝපත්තාන සිද්ධ කරන්නට ඇති ඉතින් ඒ පින් මෙච්චරයි මෙපමණයි කියලා කියන්න පුළුවන් කමක් නැහැ තිංගිනසයි සියෝපසදායක කාර්කාදී සත්පුරුෂ මෝපියවරු හැම දිනාටමත් මේ පින් මහත්ඵල වේවා මේ වගේ සංඝ උපස්ථාන තව තව සිද්ධ කර ගන්නට ලැබේවා සුවසේ පාරමී පුරා නිවන් මගම යා ගන්නට ලැබේවා කියලා අපි ආශිර්වාද පවත්වනවා ඒ වගේම අහස පුරා වැඩ ඉන්න දිව්‍ය රාජ මණ්ඩලයටත් අකනිතා භවතලේ පටන් භවාග්‍රේ දක්වා ලෝවැස ජනතාවට මේ පින් අයිති වේවා ඒ හැම දිනාටම නිවෙන්න සැනසෙන්න ලැබේවා කියලා අපි ආශිර්වාද පවත්වමු අපි මේ සිදු කරගත්තු කුසලයේ දැන් ගාථා කියලා දෙවියන්ට නාතීන්ට අනුමෝදන් කරමු එකටම කියන්න ඉදම්මේ ජාතේ නම් හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ ඉදම්මේ ජාතේ නම් හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ ඉදම්මේ ජාතේ නම් හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ ආකාශත්තා ච භුම්මත්තා දේවා නාගා මහිද්ද
स्थितिका पुञ्जत्थं अनुमोदित्वा चिरं रक्खन्तु शासनं चिरं रक्खन्तु देशनं चिरं रक्खन्तु मम परं निवन्तना जाति दक्वाम බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා වැනි උතුම් කල්‍යාණ මිත්‍රයන්ගේ ඇසුර වචනේ ආශ්‍රය පයුරු පාසනය නොඅඩුවම අපේ ජීවිතවලට සෙවණැල්ලක් වාගේ ලැබේවා ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමු ඉමිනා පුඤ්ඤ කම්මේන මාගේ භාර සමාගමු සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා නිවන් ප්‍රාර්ථනා කරමු ඉදම් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහන්නෝතු සම්ප දුක්ඛා සිත කය වචනේ යන තුන් දොරින් මේ ධර්ම දේශනාවේ මහා පින්කම පුරාවට අපෙන් වරදක් ප්‍රමාද දෝෂයක් ත්‍රිවිධ රත්නයේ සිදුවේ නම් බණහන වෙලාවේ ධර්මයට යම් අගෞරවයක් සිදු වුණා නම් බණ කියන වෙලාවේ ධර්ම රත්නයට යම් වචනයකින් හරි අගෞරවයක් වුණා නම් බුදුරජාණන් වහන්සේට අගෞරවයක් වුණා නම් අපට දහස් වාරයක් ලක්ෂ වාරයක් ත්‍රිවිධ රත්නයෙන් සමාව ලැබේවා කියලා අවසන් වශයෙන් තෙරුවන් තමා කරගනිමු කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං තම නීබන්ති භූරි පඤ්ඤ තථාගත කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං තම නීබ්‍රහ්ම සම්දිම්මික අකාරික කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං තම නී සංඝ සුපටිපන්න උදයි මෙපමණ වේලාවක් සිදු කර මේ පින් වෙලෙන් මේ සත්පුරුෂ හැම දෙනාටම නිදුක් නිරෝගීව පාරමී පුරා මේ බුදු පෙරහැරේ අත නොහැරී මග නොහැරී සුඛ සහගත ප්‍රතිපදාවකින් අමා මහ නිවන් පුරම යාගන්ට ලැබේවා ලැබේවා කියන මෙසිතෙන් මහා සංඝරුවන වෙනුවෙන් ආශිර්වාද අභිශංසන පවත්වනවා වන්දනා කරගන්න සබ්බී දියෝ විවජ්ජන්තු සම්බ රෝගෝ විනස්සතු වාතේ භවත්තන්තරායෝ සුඛී දීර්ඝායුකෝ භව භවතු සම්බ මංගලං රක්ඛන්තු සම්බ දේවතා සම්බ බුද්ධානුභාවේන සදා සුත්තී භවන්තු තේ සම්බ ධම්මානුභාවේන සම්බ සංඝානුභාවේන සදා සුත්තී භවන්තු තේ අභිවාදන සීලෙස නිච්ඡං උද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වණ්ණන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පති සග්ග සම්පති මේවච අතෝ නිබ්බාන සම්පති විනාති සමිඤ්ඤතෝ